අනේ මාව බේරගන්නකෝ. කවුරුත් නැද්ද? ඒ අර කවුද බං අර? ටාසන් නේද? ටාසන් බේරගන්න කියලා කෑ ගහනවද බං? ඒ මේ අර කුමුදු මාමගේ කොල්ලා නේ බං. අර චනුකයා ඉන්නේ බං. චනුක යම් බලන්න. මට බහින්න බෑ මාව බේරගන්නකෝ. ඒ මොකද බං ගහ උඩ කරන්නේ? අනේ මට බිමට බහින්න බෑ අයියේ. අනේ මාව බස්සපන්කෝ. ඊය බහින්න බැයි නම් මොන මගුලටද තෝ නැග්ගේ? උදේ හයට විතර නැග්ගේ අයියේ මයින් පැටව් අල්ලන්න කියලා. මයිනා උඹට මම කියන්නේ නෑ මයිනා. දවල්ට කාලත් නෑ ඔයි බඩගින්නේ නෑ. අනේ මාව බස්සපන්කෝ. දැන් කොහොමද මුව බස්සන්නේ? ඉතින් ගහ කපමුකෝ. මේ පුළුවන් දෙයක් කියපන් බං. මේ මම නැගලා මුව බස්සන්නද? උඹ නගින්න එපා ඊට පස්සේ උඹට බැහැ ගන්න බැරි වුණොත් එහෙම. අනේ මාව බේරගනින්කෝ අයියේ. අනේ මේ කටවල් හිටපන් බාරකම් ඈ. යන මයින් අල්ලන්න මේක. උඹ වරෙන් උඹ වරෙන්. දැන් බං ඉන්න එපා ඌට. ආ මල්ලිලා මොකෝ මෙතන? මෙන්න මේ යකා උදේ පාන්දර ගහට නැගලා මයිනෙක්ද මොකෙද්ද අල්ලන්න කියලා. තාම ගහෙන් බහ ගන්න බැරුව ඉන්නේ. උදේ ඉඳන්? උදේ ඉඳලා. යකෝ තෝ පිස්සෙක් නේ. පොඩ්ඩක් ඇවිල්ලා කිව්වා නම් ජනකට තෝ ගහෙන් බස්සලානේ. ඌට මේ ගහෙන් බහින්න බැරුව ඉඳලා කොහෙද ජනක අයියට කියන්නේ? ඒ දෙයක් තියෙන්නේ. ඒ වුණාට මල්ලි උඹලට තිබ්බ යුතුකමක් වශයෙන් ඇවිල්ලා පොඩ්ඩක් මට කියන්න. යකෝ උඹලා දන්නේ නැද්ද කියහන්කෝ? ජනක කියලා එකෙක් මේ ගමේ ඉන්නවා අය. කරදරයක් මොකක් හරි විපත්තියක් වුණාම එතෙන්ට ඇවිල්ලා උදව් කරනවා අය. මට කියහන් අපි දන්නේ නැද්ද කියලා? දන්නවා දන්නවා මොකෝ ඉතින් අපි නොදන්නේ නේ. දැන් බලහන් මල්ලි. ඔය ස්පයිඩර් මෑන්. කවුද? එතකොට මල්ලි සුපර්මෑන්. එතකොට බැට්මෑන්. මිනිහෙක්ට කරදරයක් වුණාම ඇවිල්ලා ඒ උදව් කරන සුපිරි වීරයෝ මල්ලි. සුපිරි හදවත් මල්ලි ඒවා. මේ ජනකත් මල්ලි ඒ වගේ තමයි. සුපිරි වීරයෙක් මේ ගමේ. මේ ජනක ඔය කයිය නවත්තලා මේ මුව ගණ්ඩ මොකක් හරි කරනවද? හරි හරි පොඩ්ඩක් ඉඳන්. මෙව්වා වැඩද බං ජනකට? මට කඹයක් දියන්. මට කඹයක් දියන්. කඹ ඉතින් අය අතේ තියන් ඉන්නේ නෑ ඔහොම ඉල්ලා දෙන්න. ආන් අර හරකයි ලණු ලෙහම් වරේ. ලෙහම් වරේ. පලයන්. දැන් බලහන් මල්ලි. ගිය පාර අර ගම් වතුරක් ඇවිල්ලා මිනිස්සු යට වෙලා. ඒ අවතැන් වෙලා ඉද්දි උඩින් චොපර් ඇවිල්ලා ලණු දාලා. කවුද මිනිස්සුන්ව බේරගත්තේ? කවුද? අඩේ ජනක අයියද? තිරිසනෙක් නෑ අඹු. මං කොහෙ බේරගන්නද කො ගුවන් හමුදාවේ ලණු දාලා බේරගත්තේ. ආ නියමයි නියමයි. නියමයි මල්ලි බලාගෙන ඉන්න. මෙන්න මෙහෙම තමයි මිනිහෙක්ව බේරගන්නේ. ඒ බූරුවෙක් අය බලන් ඉන්න නැතුව මෙන්න මේකේ මේ කොන අල්ලගන්න. පත්තරෙන් දාලා. අල්ලගනින් ඈ. ආන් හරි. ආන් හරි. දැන් හිමීට ඔය ලණුවේ කොන අරගෙන ගහගනින් ඉන්නට ගැටයක් හොඳට. තද වෙන්න ගහගන්න. ආන් රයිට්. දැන් හිමීට ඔය ගහ තව ටිකක් තද කරලා බදාගන්න. කෝකටත්. ආ උඹ බේරගෙන ඉන්න. උඹ බේරගෙන. ඈ? නෑ ජනක අයියා කරන්නේ. වයින් නැති නෑ. පණ්ඩිතයා. දැන් හිමීට අත් අත ඇරපන්. ආන් හරි. අත ඇරලා හිමීට හිටගනි. අත්ත අත ඇරපන්. ආන් එහෙම පිරිමි එක්ක වගේ. ආ. මේ මේ නිදහස් ඉඳපන් දැන්. නිදහස්. ආ සම්බරව ඉඳපන්. මම බලාගෙන ඉන්න. මොකද්ද යකෝ ජනකය කර බලු වැඩේ? අඩෝ නෑ බං ඒ. මං එකෙක් එහෙම ලණුවක් දාලා බේරගත්තානේ බං. අනේ නිකන් පලයන් යන්න දැන් මේක ඉස්පිරිතාලේ අරන් යන්නත් එපැයි. හරිනේ බං. ලණුව දාලා බේරගත්තේ මේ ලිඳේ ඉන්න එකෙක් නේ බං. මේක මේ උඩ උඩ නේ මේක මේ පොඩ්ඩක් දෙක වැටලුණා. එන්න.